ජීවිතේ කියන්නේ හරි පුදුම දෙයක්. අපි හිතන පතන විදිහට නෙවෙයි සමහර දේවල් සිද්ධ වෙන්නේ. මම නෙත්මි. මගේ හස්බන්ඩ් කසුන්. අපි බැඳලා දැන් අවුරුදු 4ක් විතර වෙනවා. කසුන් කියන්නේ හරිම කාර්යබහුල මනුස්සයෙක්. එයා නරක කෙනෙක් නෙවෙයි. ඒත් එයාට වැඩ එක්ක මං ගැන බලන්න තියෙන වෙලාව හරිම අඩුයි. අපේ ජීවිතේ හරිම ඒකාකාරී වෙලයි තිබුණේ. උදේට උයනවා. කසුන් වැඩට යනවා. මම ගෙදර තනියම ඉන්නවා. රෑට කසුන් එනවා. කාලා නිදාගන්නවා. මේ චක්‍රය ඇතුලේ මගේ හිතේ තිබුණ හුදෙකලා බව මම කසුන්ට පෙන්නුවේ නෑ. ඔය අතරේ තමයි දවසක් කසුන් ගෙදර ආවේ ලොකු සතුටකින්. නෙත්මි ඔන්න මාර ආරංචියක් තියෙනවා. මොකක්ද අනේ ප්‍රමෝෂන් එකක්වත් හම්බ වුණාද? මම ඇහුවා. නෑ නෑ ඊට වැඩිය හොඳයි. මගේ ඉස්කෝලේ කාලේ හොඳම යාළුවා රුවන් මතකද මම කියලා තියෙන්නේ. මිනිහා ඉතාලියේ ඉඳන් එනවා ලබන සතියේ. ආ අර ෆොටෝ වල ඉන්න රුවන් අයියද? ඔව් ඔව් මිනිහා ලංකාවට එන්නේ අවුරුදු ගානකට පස්සේ. ගෙවල් පැත්තේ පොඩි ප්‍රශ්නයක් වෙලා මිනිහට නවතින්න තැනක් නෑ ටික දවසකට. මම කිව්වා අපේ ගෙදර ඉන්න කියලා. කොහොමත් කාමරයක් තියෙන එකේ ප්‍රශ්නයක් නෑනේ. කසුන්ගේ මූණේ තිබුණ සතුට දැක්කම මට බෑ කියන්න හිතුණේ නෑ. අනික ගෙදරට කෙනෙක් එන එක මගේ පාළුව මැකෙන්නත් හේතුවක් වෙයි කියලා මට හිතුණා. හරි කසුන් අපි කාමරේ ලෑස්ති කරමු. කවද්ද එන්නේ? ලබන බදාදා. බදාදා දවසේ මම ගේ දොර අස්පස් කරලා රුවන් අයියා වෙනුවෙන් විශේෂ කෑම බීමත් ලෑස්ති කළා. හවස කසුන් එක්කම කාර් එකෙන් බැස්සේ උස පැහැපත් හරිම ආකර්ෂණීය පිරිමියෙක්. ෆොටෝ වල හිටියට වඩා එයා ගොඩාක් වෙනස්. ඉතාලි ෆැෂන් වලට ඇඳලා ලස්සන සුවඳක් එන විලවුන් පාවිච්චි කරලා. එයා ගෙට ගොඩ වුණේම ලොකු එළියක් අරගෙන. හලෝ නෙත්මි. කසුන් මට නෙත්මි ගැන ෆෝන් එකෙන් කියලම මට නිකන් හොඳටම අඳුරන කෙනෙක් වගේ දැන්. රුවන් අයියා හිනා වෙලා මට අත දික් කළා. ඒ හිනාව හරිම හිත් ඇද ගන්නා සුළුයි. ආයුබෝවන් රුවන් අයියේ ඇතුළට එන්න. මම හිනා වෙලා පිළිගත්තා. එදා රෑ කෑම මේසෙදි කසුනුයි රුවනුයි පරණ විස්තර කියව කියව හිනා වුණා. මම පැත්තකට වෙලා ඒ දිහා බලන් හිටියා. රුවන් අයියා කතා කරන විදිය එයාගේ ඇස්වල තියෙන දඟකාර බව මගේ හිතට අමුතු හැඟීමක් ගෙනාවා. කසුන් ගොඩක් වෙලාවට කතා කළේ බිස්නස් ගැන දේශපාලනය ගැන. ඒත් රුවන් අයියා කතා කළේ ජීවිතේ විඳින හැටි ගැන ලස්සන තැන් ගැන කලාව ගැන. දවස් කීපයක් ගෙවිලා ගියා. කසුන් උදේට වැඩට ගියාම රුවන් අයියා ගෙදර හිටියා. එයා නිවාඩුවට ඇවිත් හිටපු නිසා එයාට කරන්න වැඩක් තිබුණේ නෑ. දවසක් මම කුස්සියේ උයනකොට රුවන් අයියා ඇවිත් දොරකඩට හේත්තු වුණා. නෙත්මි උයන සුවඳට මගේ බඩගිනි වැඩි වුණා. කසුන් නම් මාර ලකී මෑන් කෙනෙක්. මම ගැස්සිලා බැලුවා. ඇයි අයියේ එහෙම කියන්නේ? නෑ මේ වගේ රසට උයන මේ වගේ ලස්සන වයිෆ් කෙනෙක් ලැබෙන්න මිනිහා පින් කරලා තියෙනවා. මම හිතන්නේ මිනිහා ඒකේ අගයක් දන්නේ නෑ වැඩිය. ඒ වචන ටික මගේ හිතේ හිර වෙලා තිබුණ තැනකටම වැදුණා. කසුන් කවදාවත් මගේ කෑමක් ගැනවත් මගේ ලස්සන ගැනවත් ඔහොම වර්ණනා කරලා නැහැ. කසුන්ට ඕව ගානක් නෑ අයියේ එයාට වැඩ විතරයි. මගේ කටින් ඉබේම පිට වුණා. රුවන් අයියා මගේ ළඟට ආවා. එහෙම කොහොමද ගානක් නැතුව ඉන්නේ? මට නම් නෙත්මි වගේ කෙනෙක් ලැබුණා නම් මම රස්සාවටවත් යන්නෙ නැතුව ගෙදර ඉන්නවා.. එයා එහෙම කියලා හයියෙන් හිනා වුණා. ඒක විහිළුවක් වගේ පෙනුනත් එයාගේ ඇස්වල තිබුණ බැල්ම මාව වෙව්ලවලා ගියා. එදා ඉඳන් අපේ අතරේ පුංචි පුංචි කතාබහ වැඩි වුණා. කසුන් නැති වෙලාවට අපි එකට තේ බිව්වා. රුවන් අයියා එයාගේ ඉතාලි ජීවිතය ගැන මට කිව්වා. මා මගේ පාළුව ගැන වක්‍රව එයාට හැඟෙව්වා. සතියක් විතර යනකොට මට තේරුණා මම රුවන් අයියා එනකන් මඟ බලන් ඉන්න පුරුදු වෙලා කියලා. කසුන් ගෙදර එනකොට මට දැනුනේ මහන්සියක් විතරයි. ඒත් රුවන් අයියා එක්ක කතා කරද්දි මට ලොකු සැහැල්ලුවක් දැනුණා. එයා මගේ ඇස් දිහා කෙළින් බලන් කතා කළා. මම ඇඳන් ඉන්න ඇඳුමක් ලස්සනයි නම් එයා ඒක කිව්වා. එක දවසක් දවල් හොඳටෝම වැස්ස. කසුන් කෝල් කරලා කිව්වා එයා එන්න රෑ වෙයි කියලා. ගෙදර හිටියේ මමයි රුවන් අයියයි විතරයි. මම සාලේ ජනේලෙන් එළිය බලන් හිටියා. රුවන් අයියා මගේ පිටිපස්සෙන් ඇවිත් හිටගත්තා. වැස්ස ලස්සනයි නේද නෙත්මි? ඔව් අයියේ හරිම පාළුයි හැබැයි. පාළු වෙන්න ඉඩ දෙන්න නරකයි. ජීවිතේ විඳින්න ඕනේ. එයා එහෙම කියලා මගේ උරහිසට අත තිබ්බා. ඒ මගේ ඇඟ පුරාම විදුලියක් වගේ දිව ගියා. මම එහාට වුණේ නෑ. මම හෙමින් හැරිලා එයා දිහා බැලුවා. එයාගේ ඇස්වල තිබුණේ රාගයක් මුසු වෙච්ච ආදරණීය බැල්මක්. නෙත්මි, මට හිතෙන දේ මම කෙළින්ම කියන්නද? රුවන් අයියා මගේ මූණට එබුණා. මොකක්ද අයියේ? මම මෙහෙ ආව දවසේ ඉඳන් මගේ හිතේ ඔයා ගැන අමුතු හැඟීමක් තියෙනවා. කසුන් මගේ යාළුවා තමයි. ඒත් ඔයා විඳවන පාළුව මට පේනවා. මට හිතෙන්නේ ඔයාට ඊට වඩා ආදරයක් ලැබෙන්න ඕනේ. මගේ හදවත ගැහෙන්න ගත්තා. මේක වැරදියි කියලා මොළේ කිව්වට හිත ඉල්ලුවේ ඒ ආදරෙයි. මම බිම බලා ගත්තා. කසුන් දැනගත්තොත්? කසුන් දැනගන්නෙ නෑ. අපි කාටවත් කරදරයක් කරන් නෑනේ නෙත්මි. අපි අපේ සතුට හෙව්වොත් මොකද වෙන්නේ? එදා එයා මගේ නිකටෙන් අල්ලලා මගේ මූණ එයාගේ පැත්තට හරවගත්තා. ඒ මොහොතේ මගේ හැම පාලනයක්ම ගිලිහුණා. අවුරුදු ගාණක් තිස්සේ මගේ ඇතුළේ හිරවෙලා තිබුණ හැඟීම් ගංවතුරක් වගේ පිට අර ගැලුවා. අපි දෙන්නා එදා සීමාවන් ඉක්මවා ගියා. ඊට දවස් දෙකකට පස්සේ රුවන් අයියා ගෙදරින් ගියා. ඒ එයාගේ යාළුවෙක්ගේ ඇනෙක්ස් එකකට. කසුන් හිතුවේ රුවන් එයාට කරදරයක් වෙන්න අකමැති නිසා ගියා කියලා. ඒත් ඇත්තටම රුවන් ගියේ අපිට නිදහසේ මුණ ගැහෙන්න පුළුවන් වටපිටාවක් හදාගන්න. රුවන් ගියාට පස්සේ කසුන් වැඩට ගිය ගමන් රුවන් අපේ ගෙදර එන්න පටන් ගත්තා. එයා එන්නේ නිකන් අමුත්තෙක් වගේ නෙවෙයි, මගේම කෙනෙක් වගේ. කසුන් ගෙදරින් ගියාම මම රුවන්ට කෝල් කරනවා එයා විනාඩි 15ක් යන්න කලින් ගෙදර දොරකඩ. අපි පැය ගණන් එකට හිටියා. උයපු පිහපු දේවල් එකට කෑවා. චිත්‍රපට බැලුවා. අපි දෙන්නා එකට ඉන්න එක හරියට අලුත බැඳපු ජෝඩුවක් වගේ වුණා. දවසක් අපි දෙන්නා නිදන කාමරේ ඇඳ උඩ කතා කර කර ඉද්දි මම රුවන්ගෙන් ඇහුවා, රුවන් අපි මේ කරන දේ කවදා හරි අහු වුණොත්? රුවන් මාව එයාගේ පපුවට තුරුළු කරගත්තා. බය වෙන්න එපා නෙත්මි, අපි පරිස්සම් වෙමු. අනික ඔයාට කසුන්ව දාලා එන්න කියන්නේ නෑ මම. මම ආයෙ ඉතාලි යනකම් අපි මේ ජීවිතේ විඳිමු. ඔයාට ඕන ආදරේ මම දෙනවා. කසුන්ට දෙන්න බැරි වුණ සතුට මම දෙනවා. ඒ වචන වලට මම රැවටුණාද නැත්නම් මම කැමැත්තෙන්ම ඒ මායාවේ පැටලුණාද කියලා මම දන්නේ නෑ.. ඒත් කසුන් ගෙදර එනකොට මම සාමාන්‍ය බිරිඳක් වගේ රඟපෑවා. හිතේ යටින් පුංචි බියක්. වරදකාරී හැඟීමක් තිබුණත් රුවන් එක්ක ගෙවන ඒ පැය කීපය මට මගේ ජීවිතයේ සුන්දරම කාලය වුණා. දැන් දැන් කසුන් මගේ දිහා බලද්දි මට අමුත්තක් දැනෙනවා. එයා අහනවා නෙත්මි ඔයා දැන් ටිකක් වෙනස් වෙලා. ගොඩාක් සතුටින් නේද ඉන්නේ මූණත් පිරිලා කියලා. එයා හිතන්නේ මම සතුටින් ඉන්නේ එයා නිසා කියලා. ඒත් එයා දන්නේ නෑ ඒ සතුටේ අයිතිකාරයා එයාගේ හොඳම යාළුවා කියලා. එක දවසක් කසුන් හදිසියෙම ෆයිල් එකක් අමතක වෙලා ගෙදර ආවා. එදා වෙලාවට රුවන් හිටියේ නාන කාමරේ. මම සාලේ හිටියේ. කසුන්ගේ කාර් එකේ සද්දෙ ඇහුණ ගමන් මගේ පපුව නැවතුනා වගේ වුණා. මම දුවගෙන ගිහින් රුවන්ට කිව්වා සද්ද නැතුව ඉන්න කසුන් ආවා කියලා. මම ගෙහි ගෙහි ගිහින් දොර ඇරියා. මොකද නෙත්මි දාඩිය දාලා කසුන් ඇහුවා. මේ මම රෙදි අයන් කරන ගමන් හිටියේ කරන්ට් එක ගියා. මම බොරුවක් ගොතලා කිව්වා. කසුන් ෆයිල් එක අරන් ඉක්මනට යන්න ගියා. එයා ගියාම මං බිම වාඩි වුණා. රුවන් එළියට ඇවිත් හිනා වෙලා මාව නැගිට්ටෙව්වා. දැක්කනේ මම කිව්වේ අපි අහුවෙන්නේ නෑ. රුවන් මේක සෙල්ලමක් වගේ හිතුවට මට සමහර වෙලාවට බය හිතෙනවා. ඒත් රුවන් මගේ ඇඟට ලං වුණාම ඒ බය නැති වෙලා යනවා. අපේ මේ සම්බන්ධය දැන් ගොඩාක් දුර දිග ගිහින්. ශාරීරිකව වගේම මානසිකවත් මම රුවන්ට බැඳිලා ඉවරයි. කසුන් එක්ක ඉද්දිත් මගේ හිතේ ඉන්නේ රුවන්. රුවන් නැති දවසක මට පිස්සු වගේ. මේක කොතනින් කෙලවර වෙයිද කියලා මම දන්නේ නෑ. රුවන් ආපහු රට යයිද? නැත්නම් අපිව අහුවෙයිද? එහෙමත් නැත්නම් මම කසුන්ව දාලා යයිද? මේ ප්‍රශ්න වලට උත්තර මම දන්නේ නෑ. මම දන්න එකම දේ කසුන් නැති හැම මොහොතකම රුවන් මගේ ලෝකය වෙලා ඉවරයි කියන එක විතරයි. මේ තහනම් සෙවනැලි අස්සේ මම හොයන්නේ ආදරේද නැත්නම් කාමරයක හිරවුණු ජීවිතේට නිදහසද කියලා මටම තාම තේරුම් ගන්න බෑ. ඒත් දැනට මේ මොහොතේ මම රුවන් එක්ක ගෙවන මේ අසම්මත ජීවිතේට මම ආදරේ කරනවා..